500 වැඩි නැද්ද බං? යකෝ 31 වෙනිදාටත් උඹලට 1500ක් දෙන්න බැයිද? හරි දෙන්නකෝ මම 1500 දෙන්න. අපි ඒක අවුලක් නෑ. 31 වෙලත් කොහේ හරි සෙට් වෙලා ජොලියක් දාන්න බැරුණොත් වැඩක් නෑ අප්පා. දාන්න දාන්න කොරි ජොලියක් දාන්න දාන්න. කොල්ලෝ ටික ආ ජිකි ජිකි ජිංකි ජිකි වැඩකට නේද සෙට් වෙන්නේ ආ? උඹ දායක වෙනවද? මොනාද කියන්නේ? සල්ලිනේ එකතු කරන්නේ. ආ දාගන්න. හරි ඔය දාගන්නකො කෙලින්ම. දන්නවනේ. 1000ක් මදි. මේ 1000ක් නෙවෙයි අපි 1500 තමයි එකතු කරන්නේ. 1500 ගමු 1500 ගමු. හරි දෙන්නම්. තියල් 1500 වුණාද මල්ලි? මේ වගේ නේද? අද 31 නේ මල්ලි නා. තියාගන්න මම දාලා ලිස්ට් එකට. දැන් අද හවස කීයටද සෙට් වෙන්නේ? කිචි කිචියට ආ ආ ටිකි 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 කීයටද? අද හවස නෙමෙයිනේ. හෙට උදේටනේ අපි දාගත්තේ. මල්ලි අද නේ මල්ලි 31 ආ. හෙට පළවෙනිදා නේ 31 නේ ආතල් එක තියෙන්නේ 31 නේ ටිකි ටිකි. ආ. හවස කතාවක් නෙමෙයි. හෙට පළවෙනිදා නේ මල්ලි. අපි ඒකට මේ සල්ලි එකතු කරේ උදේ පන්සලට දානයක් දෙන්න. පන්සලට දානයක් දෙන්න? ඔව්. උදේ 7 වෙනකොට සුදු ඇඳුමක් දාගෙන පන්සලට එන්න ඈ. මං කීයක් දුන්නේ? 1500? 1500. දැන් එතකොට දානේ විතරයිනේ. ඔව්. මල්ලි එහෙනම් අනිවාර්යෙන් එන්න ඕනේ. එනවා එනවා මම අනිවාර්යෙන් මම එනවා මම අනිවාර්යෙන්ම එනවා. 1500 ඕනේ නේ. තව තියෙනවද? නෑ නෑ හරි මං උදේ පන්සලට එනවා මල්ලි. සුදු නෑ ඇයි? හරි.